Hello everyone, happy Sunday. Welcome back to my page Chathu Always. ඉතින් කොහොමද ඔයාලට? හැමෝම හොඳින් ඇති කියලා හිතෙනවා. Say hello. ඉතින් අද අපි දෙන්නා පොඩ්ඩක් එළියට ආවා මේ වෙලාවේ shopping කරන්න ආවා. ඉතින් මට හිතුණා මේ වෙලාවේ live එකකට එන එක හොඳයි කියලා කතා කරන්න. ඉතින් ඕගොල්ලෝ මේක මේ ලොං වීකෙන්ඩ් එකේ සමහර අය ගිහිල්ලා ඇති, ඇවිදිනවා ඇති, එන්ජොයි කරනවා ඇති. ඉතින් මමත් ටිකක් බිසි වුණා. ෆ්‍රයිඩේ සැටර්ඩේ දෙකේම පාටිස් තිබ්බා. ඉතින් අද තමයි ගෙදර ඉන්න හම්බුනේ. ඉතින් උදේ වැඩ ටික කරලා මේ වෙලාවේ පොඩ්ඩක් එළියට ආවා පුතා එක්ක. ඉතින් මට හිතුණා ඇත්තටම මේ වෙලාවේ කතා කරන්න මේ දවස්වල අපේ ස්පෙෂල් ප්‍රොමෝෂන් එකක් තියෙනවා. මං පේජ් එකෙත් ඒක දැම්මා. ගොඩක් අය මගෙන් අහනවා ඉතින් ප්‍රශ්න මොකද්ද මේ කියලා. ඉතින් ඔයා මේ බිස්නස් එක ස්ටාර්ට් කරන්න ඒක එක ස්ට්‍රැටජි එකක් බිස්නස් එක ස්ටාර්ට් කරන්න තියෙන. ඉතින් ඔයාට 4 times earn කරන්න පුළුවන් මුල ඉඳන්. ඒ කියන්නේ මම මේ බිස්නස් එකේ ඇත්තටම මගේ ෆස්ට් ඉන්කම් එක ගැන කතා කරොත් මම 1200 වගේ තමයි ඉනිෂියලි earn කරේ ෆස්ට් ඉන්කම් එක. ඉතින් ඔයා දැන් මේ තියෙන මේ දවස්වල තියෙන ප්‍රොමෝෂන් එකෙන් ඔයා ස්ටාර්ට් කරොත් බිස්නස් එක අනිවාර්යයෙන්ම ඔයාට 4000 over earn කරන්න පුළුවන් ඔයාගේ ෆස්ට් ඉන්කම් එක. ඉතින් ඇත්තටම මේක ඇමේසිං ඔපචුනිටි එකක්. මේ ප්‍රොමෝෂන් එක ගොඩක් දවස් තියෙන්නේ නැහැ ඇත්තටම පොඩි දවසක් තියෙන්නේ. ඉතින් ඔයා කීන් නම් මේ ගැන දැනගන්න ෆස්ට් ස්ටෙප් එක තමයි ඔයාට මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න. www.chathualwis.com කියන මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයා නමයි ඊමේල් ඇඩ්‍රස් එකයි දාලා රෙජිස්ටර් වුණොත් ඔයාට පුළුවන් මොකද්ද ඒ කියන්නේ ඔයාට පුළුවන් මේකේ ෆස්ට් ස්ටෙප් එකට යන්න, මේකේ වෙබිනාර් එක බලන්න. ඉතින් ගොඩක් අය එන්ක්වයර් කරනවා මේ දවස්වල මොකද්ද මේ බිස්නස් එක මොනාද වෙන්නේ. ගොඩාක් අය දැන් අද උදේ ඉඳන් දැනටමත් මට 4-5 දෙනෙක්ම මැසේජ් කරලා තිබ්බා. ලීඩ්ස්ලා රෙජිස්ටර් වෙලා හිටියා. ඉතින් හරිම හැපි. ඇක්ෂන් ටේකර්ස්ලත් දෙන්නෙක් වගේ අද ඇක්ෂන් එක ගන්නවා කියලා මැසේජ් කරා. ලින්ක් එක ඉල්ලුවා 149 ගෙවන්න. ඉතින් එහෙම තමයි බිස්නස් එක මූව් වෙනවා. අපේ ලයිෆ් එකේ අපි කොච්චර බිසි වුණත් බිස්නස් එක මූව් වෙනවා. ඉතින් ඔයාලට මේ ප්‍රොමෝෂන් එක ගැන දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම name and email address දාලා මගේ වෙබ්සයිට් එක www.chathualwis.com website එකට ගිහිල්ලා නමයි ඊමේල් එකයි දාලා ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. එතකොට ඔයාලට වෙබිනාර් එක බලන්න පුළුවන්, ෆ්‍රී වෙබිනාර් එක. ඉතින් වෙබිනාර් එක බලන්න ඊට පස්සේ බලලා මොනවා හරි ක්වෙස්චන්ස් තියෙනවා නම් ඔයාලට පුළුවන් මට රීච් අවුට් වෙන්න. I can help you to start this business. ඒ වගේම තමයි ප්‍රොමෝෂන් එක ගැන ඔයාලට දැනගන්න ඕන නම් ඒත් මට මැසේජ් කරන්න. You can start 4 times income from the beginning. So this is an amazing opportunity for anyone who's keen to start this business. ඇත්තටම මොකද අපිට 4 times earn කරන්න කාලයක් ගියා. ස්ටාර්ට් කරේ ෆස්ට් ඉන්කම් එක 1200, ඊට පස්සේ ටික ටික තමයි ඉන්කම් එක එක්ස්පෑන්ඩ් වුණේ. ඉතින් ඔයාට ඒ ඔපචුනිටි එක තියෙනවා. ඒ කියන්නේ ඔයා monthly 5 figure income එකට යන්න ඔයාට පොඩි කාලෙකින් යන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් අපිට ගියපු කාලෙට වැඩිය මට ගියපු කාලෙට වැඩිය අඩු කාලෙකින් ඔයාට 5 figure income එකක් earn කරන්න අනිවාර්යෙන්ම පුළුවන්. මේ බිස්නස් එකේ ස්ටාර්ට් කළොත්. ඉතින් ඔයා මේ 2026 වල ඔයා ගන්න බෙස්ට්ම ඩිසිෂන් එක වෙයි ඔයා මේ බිස්නස් එක ස්ටාර්ට් කරන්න ඒ ඩිසයිඩ් කරොත්. අනිත් එක රිස්ක් ෆ්‍රී අනිවාර්යෙන්ම සෙකන්ඩ් ස්ටෙප් එක 149 ගෙවන එක රිස්ක් ෆ්‍රී. ඉතින් පේ කරන්න ඊට පස්සේ ඒක ඔයාට ඉන්ෆර්මේෂන් හම්බ වෙනවා 3 hour video එකක් එක්ස්ප්ලෝර් කරන්න. ඊට පස්සේ ස්ට්‍රැටජි කෝල් එක ගන්න අපේ එක්ස්පීරියන්ස් කෝච් එක. ඒ වගේම තව දෙයක් මට මතක් කරන්න ඕන, තව 1 week එකයි තියෙන්නේ. Only 1 week. Next Sunday තියෙනවා 4 p.m. New Zealand time. ඔයා කීන් නම් මේ බිස්නස් එකට ඉන්ෆර්මේෂන් ගන්න ඔයාට අනිවාර්යෙන් ඒ සෙෂන් එකට එන්න පුළුවන්, ඒක ෆ්‍රී. ඉතින් ඔයාට ඇවිල්ලා අපේ කෝච්ගෙන් ඕනම, අපේ ලීඩ් කෝච් තමයි ඒක කන්ඩක්ට් කරන්නේ, ඕනම ක්වෙස්චන් එකක් අහන්න පුළුවන් ලෙජිටිමසි එක ගැන, ඒ වගේම මේකේ තියෙන පැසිව් ඉන්කම් ස්ට්‍රක්චර් එක ගැන හැමදේම ඔයාට දැනගන්න පුළුවන්. ඔයාට ෆ්‍රී ඕනම දෙයක් දැනගන්න පුළුවන් මේ බිස්නස් එක ගැන. ඉතින් ඒක ඇත්තටම ඇමේසිං ඔපචුනිටි එකක්. මොකද ලාස්ට් මන්ත් එකෙත් අපි ඒ වගේ සෙෂන් එකක් කන්ඩක්ට් කරා. ඉතින් ඒ සෙෂන් එකෙන් පස්සේ ගොඩක් බිස්නස් පාට්නර්ස්ලා බිස්නස් එකට රෙජිස්ටර් වුණා. මොකද ගොඩක් අය මුල් ස්ටේජ් එකේදී ස්කෙප්ටිකල්, මමත් එහෙමයි. ඉතින් ස්කෙප්ටිකල් වෙලා ඉඳලා තමයි බිස්නස් එක ස්ටාර්ට් කරේ. අනිවාර්යයෙන්ම ඔයත් ඒ වගේ ඇති මේ වෙලාවේ. හැබැයි ඔයා හිත හිත ඉන්න එපා. මොකද ඔයා හිත හිත හිටියොත් තව මාසයක් ගියත් දෙකක් ගියත් තුනක් ගියත් ඔයා ඔය තැනම තමයි. මොකද අපිට ජොබ් එකක් එක්ක බිස්නස් එකක් කරන්න කොච්චර ආස වුණත් අපේ ලයිෆ් එකේ ජොබ් එකක් එක්ක ඇත්තම කතා කළොත් අපිට බිස්නස් එකක් කරන්න අමාරුයි. මොකද ට්‍රැඩිෂනල් බිස්නස් එකක් ගත්තොත් කොහොමත් කරන්න බෑ. මොකද අපි 9 to 5 work කරන කෙනෙක් නම් ඔෆිස් එකට ගියාට පස්සේ ඒ ඩේ එක එහෙමම ගෙවිලා යනවා තියෙන වැඩත් එක්ක. ඉතින් මමත් එහෙමයි බිස්නස් එකක් අනිවාර්යයෙන්ම කරන්න බෑ. ඊට පස්සේ ගෙදර එනවා බබාලාගේ වැඩ ආයේ ඊළඟ දවස ආය එහෙමම යනවා වීක් එකක් ගෙවනවා. ඊට පස්සේ වීකෙන්ඩ් ආවහම ගෙදර වැඩ බබාලාගේ වැඩ ආය ඒ ඩේලි රූටින් එක එහෙම තමයි යන්නේ. ඉතින් බිස්නස් කරන්න ආස වුණාට බිස්නස් එකක් කරන්න ටයිම් එකක් නෑ ඇත්තම කතා කරොත්. මේ බිස්නස් එක එහෙම නෑ. ඔයාට ඔයාගේ ඔෆිස් එකේ හිටියත් ඔයාගේ ඩේ ජොබ් එක කරත් බිස්නස් එක අනිවාර්යයෙන්ම 24/7 රන් වෙනවා. ඔටෝමේෂන් එකෙන් රන් වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට අනිවාර්යයෙන්ම බිස්නස් එකේ සක්සස් වෙන්න පුළුවන්. ඉතින් මේ බිස්නස් එකේ මමත් එහෙමයි. අලුතෙන් පේජ් එකේ ඉන්න කෙනෙක් නම් මම මේ බිස්නස් එක ස්ටාර්ට් කරලා 12 months, nearly 12 months වුණාම මම මගේ ජොබ් එක part time කරගත්තා. Full time role එකෙන් part time change වුණා because of this business. ඉතින් I'm very grateful for this business. මොකද ඇත්තටම හිතුවේ නැති opportunities මගේ life එකේ මට ලබා දුන්නා මේ business එකෙන්. ඉතින් ඉස්සරහටත් එහෙම තව ගොඩක් දේවල් තියෙනවා. ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඉස්සරහට ලැබෙන්න තියෙන දේවල් මේ බිස්නස් එක නිසා. ඉතින් හරිම සතුටුයි. ලයිෆ් එක සම්පූර්ණයෙන්ම වෙනස් වුණා මේ බිස්නස් එක නිසා. ඉතින් ඒ ඇක්ෂන් එක ගන්න අනිවාර්යයෙන්ම ඒ ඇක්ෂන් එක අරගෙන ඔයගොල්ලෝ එක්ස්ප්ලෝර් කරන්න. Okay, bye. අර ටිකක් ඔව් අපි දෙන්න දැන් ඇවිදලා තව ටිකකින් තව ටික ගන්න තියෙනවා දේවල් කීපයක්. ඉතින් එහෙම තමයි සන්ඩේ දවස බබාලත් එක්ක දුවත් එක්ක එන්න හිටියේ. එයාට පොඩ්ඩක් ලෑස්ති කරගන්න අමාරු නෑ. ඉතින් එයත් එක්ක ආවා. ඉතින් ඔහොම තමයි. ඊට පස්සේ දැන් හෙට ඉඳන් back to normal work කරනවනේ. ඉතින් අපි තාම වර්ක් කරන ජොබ් එකට යන්න ඕනේ හෙට ඉඳන්. ඉතින් අද විතරයි ගෙදර ඉන්න තියෙන්නේ. හැබැයි මට දැන් ඉස්සරට වැඩිය ඒ ෆීලිං එක, මොකද මං 4 days විතරක් වර්ක් කරන නිසා දැන් ඉස්සරට වැඩිය මට රෙස්ට් එකක් තියෙනවා ඇත්තටම. නැත්තම් ඉස්සර හරි අමාරුයි 5 days ම වර්ක් කරන කාලේ බබාලාගේ වැඩයි ඒ හැම දෙයක්මත් එක්ක. ඉතින් බිස්නස් එක තමයි ඒ දෙන්නටම මාව ගෙනාවේ. තවත් ඉස්සරහට මේ බිස්නස් එකේ මගේ ඉන්කම් එක ග්‍රෝ කරගෙන තවත් අවර්ස් අඩු කරගෙන ගොඩක් ෆ්ලෙක්සිබල් වෙන එක තමයි මගේ එක ඩ්‍රීම් එකක් මේ බිස්නස් එකේ. තවත් දේවල් තියෙනවා බිස්නස් එක නිසා ලබා ගන්න. ඉතින් ඒ දේවල් පුළුවන්. මොකද අනිවාර්යෙන් ඒ දේවල් පුළුවන් කියලා මම දන්නවා. මොකද මේ බිස්නස් එකේ ලොකු පොටෙන්ෂල් එකක් තියෙනවා අපිව ගෙනියන්න, අපේ ජොබ් එකෙන් ගෙනියන්න බැරි දුරක් බිස්නස් එකෙන් අනිවාර්යයෙන්ම ගෙනියන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ඇක්ෂන් එක ගන්න, මම ඉන්න ඔයගොල්ලන්ට හෙල්ප් කරන්න සක්සස්ෆුල් බිස්නස් ඕනර් කෙනෙක් විදිහට ඒ ගයිඩන්ස් එක දීලා ඔයගොල්ලන්ට ඒ ඇඩ්වයිසස් දීලා ඔන් බෝඩින් එකේ ඉඳලා ඔයගොල්ලන්ගේ ඒ ට්‍රේනින් එක සපෝට් එක හැමදේම දීලා ඔයගොල්ලන් මේ බිස්නස් එකේ සක්සස් කරන්න මම ඉන්නවා. ඉතින් ඒ ඇක්ෂන් එක ගන්න. Happy Sunday everyone. See you later then. Bye..